වීදි සුනඛයන්ගේ රැකවරණය හා සුරතල් සතුන් භූමි දානය කිරීම ආදානය කිරීම සඳහා සේවා පහසුකම් හඳුන්වා දීම. නාගරික සහ අර්ධ නාගරික ප්‍රදේශවල ජීවත් වන රටාවන් වෙනස් වීමත් සමග සුරතල් සතුන් ඇති කිරීමේ ප්‍රවණතාව ශීඝ්‍රයෙන් වර්ධනය වෙමින් පවතිනවා. ඒ සමග සුරතල් සතුන් මිය ගිය විට භූමි දානය කිරීම සහ ආදානය කිරීම ගැටලුවක්ව පවතිනවා. ඒ සඳහා ගෞරවනීය සහ පාරිසරික වශයෙන් වගකිව යුතු විකල්ප සඳහා ඉල්ලුමද වැඩි වී තිබෙනවා. මෙම අවශ්‍යතාවයට අවධානය යොමු කිරීමත් වශයෙන් සුරතල් සතුන් භූමි දානය කිරීම ආදානය කිරීම සහ වීදි සතුන් රැක බලා ගැනීම සඳහා සේවා සැපයීම දිරිමත් කිරීමේ අරමුණින් කැස්බෑව සහ පිළියන්දල ප්‍රදේශයන්හි පළාත් පාලන ආයතනයන්හි නියම ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කිරීමට රුපියල් මිලියන 100ක් වෙන් කිරීමට යෝජනා කරනවා.